කාංචනා අද තිබ්බ ක්‍රයොන් වර්ක්ෂොප් එකට මම ආවා මිස්ටර් ප්‍රියන්ත දිසානායකගේ. ඇත්තටම මම හරිම ආසාවෙන් ඒක ඉගෙන ගත්තා. මොකද මම ඊට කලින් airbrush makeup එකක් කරලා තිබ්බේ නැහැ. මේකේ හොඳට අපිට ප්‍රැක්ටිකලි අනිත් වර්ක්ෂොප් වලට වඩා හොඳට ප්‍රැක්ටිකලි අපිට කරන්න හම්බ වුණා. මොකද මම ඊට කලින් වර්ක්ෂොප් ගොඩකට ගිහිලා තිනවා මේකප් ගැන ඉගෙන ගන්න ගිහින් තිනවා බ්‍රයිඩල් මේකප් ඉගෙන ගන්න ගිහින් තිනවා වර්ක්ෂොප් වලට. හැබැයි එකකවත් මේ තරම් හොඳට මට ප්‍රැක්ටිකල් හම්බුනේ නැහැ කරන්න. මොකද ඒගොල්ලෝ ස්ටේජ් වල ඉඳන් මේකප් එක කරනවා. අපිට ගාන ස්ටික් එකක්වත් කිසිම දෙයක්වත් කියන්නේ නැහැ මේකප් එක ගැන හරියට අපිට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නේ නැහැ. ඇත්තටම මෙතනට ආවහම අපිට airbrush එකේ ඒක ගලවන හැටි, ඒක ක්ලීන් කරන හැටි, ඒ මේකප් එක මික්ස් කරන හැටි, ඒ වගේම අපිට ඉන්ඩිවිජුවලි ඒ හැම දෙයක්ම අපිට ඉගෙනුවා. ඇත්තටම මට කියන්න තියෙන්නේ මම හරිම ආසාවෙන් මේක ඉගෙන ගත්තා. මම කියන්නේ ඉදිරියට ඉගෙන ගන්න ඉන්න අයටත් මේක හරිම හොඳ වර්ක්ෂොප් එකක්. ඇවිල්ලා මේක ඉගෙන ගන්න, මේකට සහභාගී වෙන්න, ඔයගලන්ගේ හිතේ තියෙන ඔක්කොම ප්‍රශ්න ගැන ඔයගලන්ට කතා කරන්න පුළුවන්. ඇත්තටම මට කියන්න තියෙන්නේ මම හොඳටම ප්‍රැක්ටිකලි මේක ඉගෙන ගත්තා. මොකද මම ඊට කලින් airbrush makeup එකක් කරලා තිබ්බෙත් නෑ. මම මේ මැෂින් එකක් ගැනවත් දැනගෙන හිටියේ නෑ. ඒ හින්දා මම හරිම සතුටින් ඉගෙන ගත්තා. මම නැවතත් කියන්නේ එන්න ඇවිල්ලා ඉගෙන ගන්න.